ගමන් කරන ඉතා වේගවත් උරන් විශේෂයකි. හිමාලය කන්දේ වැඩි කොටසක් හිමාලයන් කන්දේ වැඩි කොටසක් චීනය දෙස කොටසක් බෙංගාල බොකටත් ෆිඩා බසින් විදුරේ. එවිට බෙංගාල බොක්ක ආසන්නයේ ඇතිවන අඩු පීඩන තත්ත්වය නිසා ලංකාව උතුර නැගෙනහිර පළාත්වල අධික වර්ෂාපතන ලබා ගැනීමට හේතු වන බව පෙන්වා දිය හැක. පෙන්වා දී ඇත. අඩු පීඩන ද්‍රෝණයක පිහිටීම අඩු ලංකාවට සමකය ආසන්න පිහිටා ඇති විශාල ප්‍රමාණයේ දූපත් රාජ්‍යයකි. සමකය ආසන්න ප්‍රදේශයක වසර දෙකක සූර මුදුන් වීම නිසා අඩු පීඩන තත්ත්වයන් නිර්මාණය වේ. එවිට ඊසාන දිග සහ නිරි දිග මෝසම් තත්ත්ව නිර්මාණය වේ. සමකය ආසන්න පිහිටා තිබීම නිසා ගොඩබිම් තුළද අඩු පීඩන තත්ත්වයක් ඇතිවිය.